පහුගිය දවසක Oppo සමාගමෙන් Oppo F19 Pro එක රිලීස් කරා. ඊට ටික දවසකට පස්සේ Oppo F19 එක රිලීස් කරා. ඉතින් මේක රුපියල් 50000ට ආසන්නව මිලදී ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක්. නමින් මේක Pro එක සහ මේක අතර පොඩි වෙනසක් තිබුණාට මේක සම්පූර්ණයෙන්ම වෙනස් ඩිවයිස් එකක් F19 Pro එකට සාපේක්ෂව බැලුවාම. ඉතින් ඒ කියන්නේ ඔයා මේක ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේක ගැන දැනගන්න ඕන හැම දෙයක්ම අපි මේ වීඩියෝෙන් කතා කරමු. විශේෂයෙන් මේකේ බැටරි එක කොයි වගේද, මේකේ බැටරි එක කොච්චර කල් පාවිච්චි කරන්න පුළුවන්ද, මේකේ ගේමින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් කොයිතරම් හොඳට ගේමින් කරන්න පුළුවන්ද, මේ හැම දෙයක්ම අපි මේ වීඩියෝෙන් කතා කරමු. මම සනුගක් මල් මේ ACL Rev TV Oppo F19 honest review. හොඳයි. මුලින්ම අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරමු. මේ ෆෝන් එකට සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් බැක් එකක් වගේම ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ වගේම මේකේ බැක් සයිඩ් එකට ග්ලොසි ෆිනිෂ් එකක්, ඒ වගේම ග්ලාස් ෆීල් එකක් එන ෆිනිෂ් එකක් ලබා දීලා තියෙන නිසා ගොඩක්ම හොඳ ප්‍රීමියම් ෆීල් එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන ග්ලොසි ෆිනිෂ් එක නිසා ටිකක් තදින් මේකේ ෆින්ගර්ප්‍රින්ට්ස් නම් හිටිනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මේ ෆෝන් එක අතර ගත්ත ගමන්ම ගොඩක්ම හොඳට ෆීල් වෙන දෙයක් තමයි මේකේ බර සහ මේකේ thickness එක. ඇත්තටම ගත්තොත් මේක බරින් ග්‍රෑම් 175ක් වගේ වෙන්නේ. ඒ වගේම thickness එක අතින් ගත්තත් මේ price range එකේ තියෙන sleekම design එකක් තියෙන smartphone එකක් විදිහට Oppo F19 එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම ගත්තොත් මේ smartphone එකේ වාට 5000 mAh battery එකක් include කරලා තියෙනවා. ඉතින් මේ තරම් ලොකු battery capacity එකක් තියෙන battery එකක් include කරලා තිබුණත් මේ ස්මාර්ට්ෆෝන් එකට ගොඩක් හොඳට weight එක සහ thickness එක balance කරගන්න Oppo සමාගමට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයා ගොඩක් දුරට ෆෝන් එකක් මිලදී ගන්නකොට මේකේ ඩිසයින් එක පැත්ත ගොඩක් හිතන කෙනෙක් නම් ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට Oppo F19 එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ 5000 mAh බැටරි එකක් වගේම 33W super boost charging ලබා දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාට මේක සම්පූර්ණයෙන්ම full charge කරගන්න සාමාන්‍යයෙන් පැය 1 විනාඩි 10ක් වගේ කාලයක් ගත වෙන්නේ. ඒ වගේම මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරනකොට සාමාන්‍යයෙන් ඔයා heavy use කරන කෙනෙක් නෙමෙයි නම් දවස් 2ක් වගේ කාලයක් එක charge එකකින් තියාගන්න පුළුවන්. ගොඩක් heavy use කරන කෙනෙක් නම් يعني ගොඩක් videos බලන, ගොඩක් games එල්ලම් කරන එහෙම කෙනෙක්ට සාමාන්‍යයෙන් දවසක් වගේ කාලයක් තියාගන්න පුළුවන්. ඒත් සාමාන්‍යයෙන් පැය 7-8ක screen on time එකකුත් ඔයාට තියාගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකට තියෙන 6.43 inch full HD AMOLED display එකක්. ඒ වගේම මේකට තියෙන සාමාන්‍ය 60 Hz panel එකක්. ඉතින් මේ විදිහට 60 Hz panel එකක් තියෙන එකෙන් ඔයාලට battery life එක ගොඩක් improve කරගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ battery life එකක් ලබා ගන්නත් මේක එක හේතුවක් වෙලා තියෙනවා. කොහොම නමුත් ඔයාලට මේක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ සාමාන්‍ය 60 Hz panel එකක්. ඉතින් අපි මේ ෆෝන් එකේ colors ගැන, display එකේ colors ගැන කතා කරනකොට ආ movie එකක් වගේ බලනකොට හොඳ colors, ඒ වගේම හොඳ contrast ratio එකක්, හොඳ deep blacks බලා ගන්න පුළුවන්. මොකද ඔයාට මේකේ AMOLED display එකක් ලබා දීලා තියෙන නිසා. සාමාන්‍යයෙන් මේ price range එකේ අපිට සමහර smartphone වල තාමත් බලා ගන්න හම්බෙන්නේ LCD display. ඒ නිසා ඔයාට මේ smartphone එකේ ඔන්න AMOLED display එකක් ලබා දීලා තියෙනවා. මේකේ brightness level එක ගැන කතා කරද්දිත් ඔයාට මේකේ 800 nits දක්වා maximum brightness level එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ අවු වෙලාවකදී උනත් ගොඩක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව මේකේ තියෙන content බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව මේකේ AMOLED display එකක් නිසා ඔයාලට සාමාන්‍යයෙන් always on display වගේ පහසුකමත් මේ smartphone එකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට මේ smartphone එකේ හම්බෙන්නේ in display fingerprint scan එකක්. මේකේ accuracy එක නම් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. හැබැයි මේකේ speed එක ඔයා දන්නවනේ ඕනෙම in display fingerprint scan එකක් physical scan එකක් තරම් fast නැහැ. ඉතින් මේකත් ඒ වගේම තමයි. හැබැයි මම පාවිච්චි කරලා තියෙන මේ price range එකේ තියෙන in display fingerprint scanners තියෙන අනිත් ෆෝන් එක කම්පෙයාර් කරලා බලද්දි මට යම් තාක් දුරට මේකේ ස්පීඩ් එක හොඳයි වගේ දැනුණා. ඔයාලට මේ වීඩියෝ සම්පස් දිහා බලලා ඒක තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ OS එක ගැන කතා කරද්දි Android 11 version එක වගේම Oppo ලාගේ ColorOS 11.1 version එක අපිට box එකෙන් එළියට ගන්නකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තියෙනවා. කියන්නේ ගොඩක්ම up to date software experience එකක් ඔයාලට මේ ෆෝන් එකේ ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ගොඩක් හොඳට improve කරපු dark mode එකක්, ඒ වගේම ගොඩක් utility apps මේකේ pre-install කරලා අපිට ලබා දීලා තියෙනවා. කියන්නේ screen record එකක්, voice record එකක්, ඒ වගේ දේවල්. ඊට අමතරව settings වලත් ගොඩක් features ඔයාලට මේ smartphone එකේ inbuilt ම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ කියන්නේ software එක පැත්තෙන් නම් ගොඩක් up to date smartphone එකක් විදිහට F19 එක හඳුන්වන්න පුළුවන්. මේකේ performance පැත්ත ගැන කතා කරද්දී ඔයාලට මේ smartphone එකේ හම්බෙන්නේ Qualcomm Snapdragon 662 කියන 11 nanometer chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ chipset එක ගැන කතා කරනවා නම් මේක mid range chipset එකක්. හැබැයි මේක ටිකක් පරණ chipset එකක්. ඉතින් ඒ නිසා ඔයා මේක ගේමින් වගේ කරනවා නම්, ඒ කියන්නේ PUBG වගේ ගේම් එකක් සෙල්ලම් කරනවා නම්
ඔයාලට සාමාන්‍යයෙන් ස්මූත් graphics වල high frame rate වලට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් balance graphics settings වල medium frame rates වලට විතරයි යන්න පුළුවන්. සාමාන්‍යයෙන් HD, ultra HD වගේ graphics settings වලට ඔයාලට මේ smartphone එකේ යන්න පුළුවන් කමක් නැහැ. ඉතින් අපිට smooth දාලා සාමාන්‍යයෙන් high frame rates වල වගේ නම් ප්‍රශ්නයක් නැතුව game එක සෙල්ලම් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා gaming කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම්, ගොඩක් graphics බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයා ඒකත් මතක තියාගන්න. ඔයාලට සාමාන්‍යයෙන් smooth සහ balance කියන graphics settings වල විතරයි මේකේ game සෙල්ලම් කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට මේකේ 128GB internal storage එකක් වගේම 6GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 3 card slot එකක් තියෙන නිසා storage එක නම් ඔයාලට expand කරගන්නත් පුළුවන්. ඉතින් මේකේ RAM management වගේ දේවල් වලදී නම් කිසිම lag එකක් බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ගොඩක් හොඳට OS එකට නම් මේ RAM එක ගොඩක් හොඳට වැඩ කරනවා කියලා කියන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරමු. ෆෝන් එකට තියෙන්නේ 48 මෙගාපික්සල් ප්‍රයිමරි කැමරා එකක්, 2 මෙගාපික්සල් ඩෙප්ත් සහ 2 මෙගාපික්සල් මැක්‍රෝ ශින්ක් තමයි මේකේ සෙන්සර්ස් ටික ලබා දීලා තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රයිමරි කැමරා එක ගැන කතා කරනකොට ඔයාලට මේකේ හොඳ ඩයිනමික් රේන්ජ් එකක් වගේම හොඳ කලර්ස් බලා ගන්න පුළුවන්. විශේෂයෙන් ඔයාලට මේකේ ඕවර් සැචුරේටඩ් කලර්ස් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ කියන්නේ හොඳ මට්ටමකට නැචරල් කලර්ස් වලට සමානව හොඳ ප්‍රොසෙසිං එකක් තියෙන කලර්ස් නම් බලා ගන්න පුළුවන්. ඇත්තටම මම ඒකට ගොඩක් කැමතියි. ගොඩක් ඕවර් සැචුරේට් කරපු කලර්ස් නැති නිසා. ඉතින් ඊට අමතරව මේකෙන් ගන්න ෆොටෝ සැම්පල්ස් ගැන තවදුරටත් කතා කරන් යද්දි ඩීටේල්ස් වයිස් ගත්තාමත් ගැටලුවක් නැහැ. ඉතින් සාමාන්‍ය මට්ටමේ ෆොටෝ එකක් අපිට මේකේ ප්‍රයිමරි කැමරා එක පාවිච්චි කරලා කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට මේකේ මැක්‍රෝ කැමරා එකක් සහ ඩෙප්ත් කැමරා එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට හොඳ ලයිටින් කන්ඩිෂන් එකක් තිබුණොත් සෝෂල් මීඩියා වල පාවිච්චි කරන්න පුළුවන් විදිහේ මැක්‍රෝ ෂොට් එකක් මේකෙන් කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මම පෝර්ට්‍රේට් ෂොට්ස් කීපයක් try කරලා බැලුවා මේකේ ඩෙප්ත් කැමරා එකෙන්. ඔයාලට ඒ සැම්පල්ස් මේ විදිහට මම දාන්නම්. ඔයාලට එකෙන් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩෙප්ත් කැමරා එක ගැන තීරණයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව මම මේකේ නයිට් මෝඩ් එකත් පොඩ්ඩක් try කරලා බැලුවා. එතනදී සාමාන්‍යයෙන් අපිට සැලකිය යුතු මට්ටමක details improve වීමක්. ඒ කියන්නේ පොඩ්ඩක් sharp වීමක් අපිට මේ photos වල බලා ගන්න පුළුවන්කම ලැබුණා. ෆෝන් එකේ video features ගැන කතා කරද්දී ඔයාලට මේකෙන් 1080p full HD දක්වා විතරයි video shoot කරන්න හැකියාව තියෙන්නේ. ෆෝන් එකේ selfie camera එක ඔයාලට 16 megapixel වලින් ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ selfie samples ගැන කතා කරනකොට ඔයාලට මෙතනදී colors හොඳ මට්ටමකින් බලා ගන්න පුළුවන්. ගොඩක් saturated colors නෙමෙයි, සාමාන්‍ය colors බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ ඔයාලට හොඳ dynamic range එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම contrast ratio එකත් සැලකිලි මට්ටමකින් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ skin tone එක ගැන කතා කරනකොට ගොඩක්ම natural colors වලට සමානව බලා ගන්න පුළුවන්කම තිබුණාට ඔයාලට ගොඩක් වෙලාවට smooth skin tone එකක්, ඒ කියන්නේ soft skin tone එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මූණේ ගොඩක්ම sharp details බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ කියන්නේ මේක කෙනාගෙන් කෙනාට මේකේ preference එක වෙනස් වෙනවා. සමහර අය කැමති ගොඩක්ම details තියෙන skin tone එකකට. සමහර අය කැමති ටිකක් smooth කරලා soft කරලා ලස්සන කරපු skin tone එකක් එක selfie එකක් capture කරගන්න. ඒ කියන්නේ විශේෂයෙන් ගෑන් ළමයින්ට වගේ මේකේ selfie mode එක හොඳයි කියලා කියන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් අපි මේ smartphone එක ගැන final conclusion එකකට එමු. මේ price segment එකේ තියෙන අනිත් smartphone එක compare කරනකොට ගොඩක්ම හොඳ light weight ඒ වගේම ගොඩක් sleek design එකක් තියෙන smartphone එකක් විදියට Oppo F19 එක හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ price segment එකේ තියෙන හොඳම sleek and light weight smartphone එක විදියට හඳුන්වන එකේ වැරද්දක් නැහැ. කොහොම නමුත් හොඳ design එකක්, decent design එකක් බලාපොරොත්තු වෙන කෙනෙක්ට design එක ගොඩක් target කරන කෙනෙක්ට, ඒ කියන්නේ ගෑන් ළමෙක්ට වගේ ගොඩක් හොඳ smartphone එකක් විදියට F19 එක හඳුන්වන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේකේ හොඳ battery life එකක්, ඒ වගේම fast charging තියෙනවා. ඒ නිසා ඉක්මනට smartphone එක charge කරගන්න පුළුවන්. battery එක පැත්තෙන් හොඳ smartphone එකක්. ඒ වගේම මේකේ display ගැන කතා කරනකොට ඔයාලට මේකේ high refresh rate panel එකක් තිබුණේ නැති වුණාට ඒ ඇරෙන්න ගොඩක් හොඳ display එකක්, decent display එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. මොකද AMOLED display එකක් තියෙන්නේ. ඒ නිසා වීඩියෝ බලන කෙනෙක් නම්, ෆිල්ම් බලන කෙනෙක් නම්, social media වල එහෙම යන කෙනෙක් නම් හොඳ display experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම brightness level එකත් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඊට අමතරව මේකේ කැමරා එක සහ මේකේ gaming performance ගැන කතා කරනකොට ඒ දේවල් සාමාන්‍ය මට්ටමකින් තමයි අපිට price segment එකට අනුව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයා Oppo fan කෙනෙක් නම් ඔයා හොඳ design එකක් තියෙන, හොඳ battery life එකක් තියෙන, ඒ වගේම decent display එකක් තියෙන, සාමාන්‍ය මට්ටමේ කැමරා එකක් තියෙන, ලොකුවට game ගහන කෙනෙක් නෙමෙයි, සාමාන්‍යයෙන් game ගහන කෙනෙක්ට හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදියට Oppo F19 එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මේ වෙද්දිත් Oppo F19 එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් අනිත් අයට දැනගන්න පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒක අනිත් අයට ගොඩක් හොඳ උදව්වක් වෙයි. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මේ වගේ වීඩියෝස් බලන්න එකතු වෙන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.